සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරන සියලු දෙනාට මේ වීඩියෝ එක තමයි අපේ Java Kuppiya series එකේ second episode එක. මේ second episode එකේදී මම කතා කරන්න බලාපොරොත්තු වෙනවා කොහොමද Java source code එකක් compile කරලා run කරගන්නේ කියලා. ඒකට මම මේ තියෙන step පහ තමයි follow කරන්නේ. ඔයත් ඔයාගේ practical එක කරනකොට මේ step පහ හරියටම පිළිවෙලට step by step කරගෙන එන්න. එතකොට ඔයාට කිසිම තැනක ගැටලුවක් නැතුව ඔයාගේ ටාස්ක් එක කම්ප්ලීට් කරගන්න පුළුවන්. හරි. ඔයා මුලින්ම කරන්න ඕන දේ තමයි ඔයාගේ ඩෙස්ක්ටොප් එකේ ඔයා රයිට් ක්ලික් කරලා new ගිහිල්ලා හදාගන්න අලුත් ෆෝල්ඩර් එකක්. ඒ ෆෝල්ඩර් එකේ නම දාන්න Java කියලා. Java කියලා ෆෝල්ඩර් එකක් ක්‍රියේට් කරලා මේක ඕපන් කරගන්න. ඕපන් කරගත්තෙන් පස්සේ මේක තමයි ඔයාගේ working directory වෙන්නේ. එතකොට මේ working directory use කරලා ඔයා මේක හරහා ඔයා CMD එක open කරගන්න ඕන. ඒකට ක්‍රම දෙකක් තියෙනවා. එකක් තමයි ඔයාට පුළුවන් මෙන්න මේ මෙතන ක්ලික් කරලා එකපාරක් ක්ලික් කරලා CMD කියලා ටයිප් කරලා enter ඔබන්න. enter ඔබුවෙන් පස්සේ ඔයාට මේ directory එකෙන්ම ඔයාට CMD එකක් open වෙනවා. අනිත් එක තමයි ඔයාට පුළුවන් search bar එකේ CMD කියලා ටයිප් කරලා දැන් ඉන්නේ YouTube කියන මෙන්න මේ directory තමයි ඉන්නේ. ඔයාට පුළුවන් මේ directory වෙනස් කරලා cd කියන command එකෙන් අපිට පුළුවන් මේ directory වෙනස් කරන්න change directory. හරිද? cd කියන command එකෙන් වෙන්නේ change directory. මම වෙනම Linux command tutorial එකකින් මම ඔයාලට Linux command කියලා දෙන්නම්. දැනට මේ ටික මේ විදිහටම කරන්න. හරිද? cd කියලා කියන්නේ change directory කියන එක. ඊට පස්සේ දැන් Java කියන ෆෝල්ඩර් එක අපි හදලා තියෙන්නේ කොහෙද? ඩෙස්ක්ටොප් එකේ. එහෙනම් ඩෙස්ක්ටොප් කියලා දෙනවා. දුන්නෙන් පස්සේ අපිට පුළුවන් මෙන්න මේ ls කියන කීවර්ඩ් එකෙන් අපිට පුළුවන් ඒ ඩිරෙක්ටරි එකේ තියෙන ෆයිල්ස් ටික බලන්න. බැලුවෙන් පස්සේ අපිට පෙන්නනවා desktop.ini කියලා එකකුත් තියෙනවා Java කියලා එකකුත් තියෙනවා. අන්න එහෙනම් අපි Java එක තමයි අපිට ඕන කරන ෆයිල් එක. එහෙනම් change directory Java. හරිද? ඔන්න Java කියන ෆයිල් එක Java කියන directory එකට ආවා. මේක තමයි මේක පොඩ්ඩක් ස්ටෙප් ටිකක් වැඩි. ඔයාලට කෙලින්ම ඔයාගේ Java ෆයිල් එක ඕපන් කරලා ඔයාලට මෙන්න මෙතන එකපාරක් ක්ලික් කරලා cmd කියලා ටයිප් කරන්න. ටයිප් කරලා enter ඔබන්න. ඔයාලට එතකොට ඔයාගේ working directory ඉඳලම ඔයාලට පුළුවන් terminal එකක් නැත්නම් cmd එක ඕපන් කරගන්න. හරි. එතකොට අපේ ෆස්ට් ස්ටෙප් එක ඉවරයි. ඔයා මේ ප්‍රැක්ටිකල් එක කරද්දී මේ ස්ටෙප් මේ විදිහටම අකුරක් නෑර කරන්න නැත්නම් ඔයාට මේ වීඩියෝ එක මග හැරෙන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාට වැරදෙන්න පුළුවන්. වැරදෙන සම්භාවිතාව වැඩි. ඒ හින්දා මම මේ කරන විදිහටම මේ ස්ටෙප් ටික ෆලෝ කරන්න. හරිද? දෙවෙනි ස්ටෙප් එක තමයි රික්වෙස්ට් කරන්න Notepad එකට හරි ඔයාගේ අනිත් වෙන ටෙක්ස්ට් එඩිටර් එකකට හරි. අපි කොහොමද මේ CMD එක හරහා Notepad එකකට රික්වෙස්ට් කරන්නේ? හරි. ඒක කරන්න මෙන්න මේ විදිහට. CMD එකේ Notepad කියලා ටයිප් කරන්න. Notepad කියලා ටයිප් කරලා ඔයාට ඔයාගේ source code එක save කරන්න ඕන නම මෙතන ටයිප් කරන්න. මම දාන example කියලා. example.java. මේ විදිහට තමයි මගේ මුල්ම Java source code එක save වෙන්න ඕන මේ විදිහට. එතකොට මේ notepad example.java කියලා ලියලා enter කරෙන් පස්සේ ඔයාට ෆයිල් එකක් අලුතෙන් create වෙලා example.java විදිහට අලුතෙන් ෆයිල් එකක් create වෙලා ඔයාට open වෙනවා. හරි. අපේ second step එකත් ඉවරයි. තුන්වෙනි step එක තමයි type your source code. මේ source code එක මම මේ source code එක ඔයා දන්න තුනට කමක් නැහැ. මම ඉදිරි වීඩියෝස් වලදී මේවා යූස් කරන්නේ ඇයි කියලා මම ඔයාලට කියලා දෙන්නම්. class example ඔයාලත් මේ විදිහටම මේ exercise එක කරන්න. class example tab එකක් තියලා public static void main
string args. මෙන්න මේ විදිහට ඔයත් මෙන්න මේ විදිහටම ඔය කෝඩ් එක ලියන්න system.out.println hello java මෙන්න මේ විදිහට කෝඩ් එක ලියන්න කිසිම තැනක් වෙනස් කරන්න එපා. දැන් ඔයා මෙන්න මේ මම මෙතන කියන්නම් මෙන්න මේ සේව් කරපු නම මෙතන එන්න ඕන අනිවාර්යෙන්ම වගේ සේව් කරපු නම. හරිද? මං කරපු විදිහටම වා කරා නම් වැරදෙන්නේ නැහැ. ඒකයි මං ස්ටෙප් බයි ස්ටෙප් මං කරන විදිහටම මං කරන විදිහටම කරන්න කියලා කිව්වේ. class example public static void main. ඇයි මේ static දාන්නේ? ඇයි මේ void? ඇයි මේ public? කිසි දෙයකට බය වෙන්න එපා. මම ඉස්සරහ වීඩියෝ වලදී මම ඔයාලට අකුරක් නෑර මේ ඔක්කොම කියලා දෙනවා. ඒ හින්දා දැනට මේ වීඩියෝ එකෙන් මම කරන්නේ source code එකක් කොහොමද compile කරලා run කරන එකනේ. ඔයා මේ විදිහටම source code එක type කරලා compile කරලා බලමු මේ source code එක වැඩ කරනවද කියලා. හරි. අපි දැනට අපේ source code එක හරි. එහෙනම් මේක save කරමු. save කරලා ඔයා යන්න cmd එකට. හරිද? ඕන දැන් අපි තුන්වෙනි step එක ඉවරයි. type your source code. source code එක type කරගෙන ඉවරයි. හතරවෙනි step එක තමයි compile the source code using javac. javac කියන application එක use කරලා ඔයා මේ code එක compile කරගන්න කියලා කියනවා. ඇයි මේ compile කරන්නේ? ඇයි මොකද්ද මේ javac? බය වෙන්න එපා කිසිම දෙයකට. මම ඉස්සර වීඩියෝ වලදී මම මේවා කියලා දෙනවා. හරිද? යන්න cmd එකට. cmd එකට ගිහිල්ලා හරි මෙතනින් අපි working directory එකම අපි open කරගන්නවා cmd එක. එතකොට ලේසි cmd. ඒකයි මම මුලින්ම කිව්වේ cmd එක ඔයාගේ වැඩ කරන තැන ඉඳලා open කරගන්න කියලා. හරි. ගිහින් ඉවර වෙලා අපි මේක compile කරමු. compile කරන command එක තමයි javac. javac example.java file name එක දීලා enter කරමු. හරිද? enter කරෙන් පස්සේ මේ කෝඩ් එකේ කිසිම අවුලක් නැත්තම් ඒ කියන්නේ කිසිම error එකක් නැත්තම් ඔයාට මෙන්න මේ විදිහට මෙන්න මේ step එකට යනවා. යද්දී ඔයා දකින්න නැති අලුතෙන් class file එකක් create ලා තියෙනවා. මේක compile කරද්දි තමයි compile කරද්දි තමයි මේ file එක හැදෙන්නේ. හරිද? ඔයා ලියපු source code එකේ කිසිම වැරද්දක් නැත්තම් error එකක් නැත්තම් මෙන්න මේ විදිහට මේ step එකට එනවා. ආවෙන් පස්සේ පස්වෙනි step එක තමයි run the program using java. java කියන එක use කරලා අපිට පුළුවන් මේක run කරගන්න. example අන්න hello java කියලා print වුණා. හරිද? ඔයා මේ practical එක කරද්දී මේ step පහ මේ විදිහටම කරන්න කිසිම තැනක් වරදින්නේ නැහැ. හරිද? පළවෙනි step එක තමයි ඔයා ඉස්සරම ඔයාගේ directory එකක් හදාගන්න. හදලා ඒ directory එකේ ඉඳලා ඔයා cmd එක open කරගන්න. open කරගෙන ඉවර වෙලා ඔයා notepad එකකට request කරගන්න cmd එක හරහා. ඊට පස්සේ ඔයාගේ source code එක type කරන්න. type කරලා ඉවර වෙලා javac කියන එක use කරලා javac application එක use කරලා ඔයා ඔයාගේ code එක compile කරගන්න. compile කරගත්තෙන් පස්සේ කිසිම අවුලක් නැත්තම් ඔයාගේ class file එක create වෙනවා. class file එක create වුණෙන් පස්සේ ඔයාලට පුළුවන් java කියන command එක use කරලා ඔයාගේ program එක run කරගන්න. හිතන්න උදාහරණයක් විදිහට මේ code එක වෙනස් කරා කියලා. මෙන්න මේක copy කරලා හිතන්නකෝ ඔයා paste කරගත්ත කියලා මෙහෙම. මෙන්න මේ විදිහට line 7-3කට දාගත්තා. හරිද? දාලා ඉවර වෙලා ඔයා මේ code එකට වෙනසක් කරොත් හරිද? වෙනසක් කරලා ඉවර වෙලා ඒ කියන්නේ වෙනසක් කරොත් ඔයා අනිවාර්යෙන් මේක compile කරලා තමයි run කරන්න ඕන. දැන් හිතන්න දැන් මේක save කරා. හරිද? save කරලා ඔයා පාරක් මේක run කරලා බලනවා. අර දැක්කද? මේ run කරාට කලින් result එකම තමයි එන්නේ. හැබැයි ඔයා මේක compile කරොත් හරිද? මේක save කරලා මෙන්න මේ javac කියන command එක use කරලා javac example.java අන්න හරි. දැන් බලමු run කරලා java
example අන්න දැක්කද? ලයින් කීපයකට print වුණා. අන්න ඒ විදිහට ඔයා මේවා වෙනස් කර කර බලන්න කොහොමද print වෙන්නේ කියලා. ඔයා කෝඩ් එකට වෙනසක් කරොත් මතක තියාගන්න ඔයා අනිවාර්යෙන් ඔයාගේ source code එක compile කළ යුතුමයි. compile කරේ නැත්නම් කලින් compile කරපු ෆයිල් එක තමයි run වෙන්නේ. ඒ හින්දා ඔයා source code එකට වෙනසක් කරනවා නම් අනිවාර්යෙන් javac කියන command එක use කරලා compile කරලා ඉවර වෙලා java කියන word එක use කරලා ඔයා මේක run කරගන්න. හරි මට මේ එපිසෝඩ් එකේදී ඕන උනේ කොහොමද Java source code එකක් compile කරලා run කරගන්නේ කොහොමද කියලා තමයි මට මේ එපිසෝඩ් එකේදී කියලා දෙන්න ඕනකම තිබ්බේ. ඉස්සරහ වීඩියෝ වලදී මම ඔයාලට මොකද්ද මේ public මොකද්ද මේ static මොකද්ද ඇයි මේ void දාන්නේ ඇයි මේ main දාන්නේ මොනවද මේ system.out.println කියන්නේ මොනවද ඒ හැම දෙයක්ම ඉස්සර එපිසෝඩ් වලදී මම ඔයාලට කියලා දෙන්නම්. එහෙනම් දැනට ඔයා second episode එකේදී මේ step පහ follow කරලා ඔයාගේ practical එක කරන්න. මේ step පහ මේ විදිහටම කරොත් ඔයාට කිසිම තැනක වරදින්නේ නැහැ. 100%ක් guaranteed. ඒ ඔයාට කිසිම තැනක වැරදීමක් සිද්ධ වෙන්නේ නැහැ. මොනවා හරි ප්‍රශ්නයක් ආවොත් comment section එකේ comment එකක් දාලා තියන්න. මම ඔයාට අනිවාර්යෙන් ඒකට reply කරන්නම්. එහෙනම් third episode එකෙන් නැවත හමු වෙමු. සුබ දවසක්.